අද හැම දෙනාම බොහොම අභිමානයෙන් කතා කරන IMF පහසුකම ලැබීම පිළිබඳව ඒ වෙනුවෙන් කටයුතු කිරීම පිළිබඳව අපි සතුටු වෙනවා. මොකද එදා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට දිගින් දිගටම පාර්ලිමේන්තුව ඇතුළතදී පිටතදී අපි බල කරලා කිව්වා IMF පහසුකම ලබා ගැනීම සඳහා කටයුතු කරන්න කියලා. නමුත් තුට්ටු දෙකකට හඬ ගණන් ගත්තේ නැහැ. එදා ඒ කියපු වෙලාවේ IMF සහනය ලබා ගැනීමට කටයුතු කරා නම් අද මේ රට මේ තත්ත්වයට වැටෙන්නේත් නැහැ. අපේ රටේ ජනතාව මේ දුක් පීඩාවට පත් වෙන්නේත් නැහැ. අද IMF පහසුකම ලැබුණා කියලා ප්‍රතිඥ පත්තු කරලා ඒ දණ්ඩෙන් ගොඩ වුණා කියලා සියල්ල සූදා සියල්ල ජයග්‍රහණය කරා කියලා අප්පුඩි ගහලා සතුටු වෙන්න වාතාවරණයක් මතුවෙලා නැහැ. මූලාසනවල මන්ත්‍රීතුමේනි අමාරු කාල පරිච්ඡේදය ආරම්භ කරන්නේ අද ඉඳලා. අපි රට දියුණු කරන්න රට ඉදිරියට යනවට ඉතාම කැමති විපක්ෂය නියෝජනය කරන මන්ත්‍රී වුණාට අපේ සහයෝගය වෙනුවෙන් කොන්දේසි විරහිතව ලබා දෙන්න සූදානම්. හැබැයි රටට රජයට වගකීමක් තියෙනවා. අන්තර්ජාතික සහයෝගය ලබාගෙන ආයෝජකයන්ගේ විශ්වාසය දිනාගෙන මේ රට ඉදිරියට ගෙන යන්න අවශ්‍ය කරන ඒ එකඟ වෙච්ච අමාරු කොන්දේසි ඒ ටාගට්ස් වලට යන්න රජය ජනාධිපතිවරයා ඉතාම පහසු දෙයක් විදිහට මේ වෙනස්කම් පිළිබඳව හිතුවට මේ ඇතිවෙලා තියෙන තත්ත්වය තුළ අපේ ගම්වල ඉන්න දුප්පත් මිනිස්සු, අපේ ගම්වල ඉන්න අහිංසක මිනිස්සු, අපේ ගම්වල ඉන්න පඩි නොලබන ඉන්ෆෝර්මල් සෙක්ටර් එක නියෝජනය කරන මිනිස්සු, රජයේ සේවකයෝ පීඩාවෙන් පීඩාවට පත් වෙලා තියෙනවා මේ ගෙනාපු විවිධ වෙනස්කම් නිසා. එයා ඒ වෙනස්කම් දරාගන්න සූදානම් රට ඉස්සරහට යන බව පේනවනම්. එදා වසර 30ක් මේ රටේ යුද්ධ තියෙනකොට ජනතාව දරාගෙන හිටියා විශ්වාසයක් තිබිච්ච හින්දා කවද හෝ ත්‍රස්තවාදය අවසන් වෙයි කියලා. නමුත් අද වෙලා තියෙන්නේ ඒ ගමනට සූදානම්ද මේවා කියනකොට මේ විරුද්ධව කතා කරනව නෙමෙයි. අද අපි රජයක් හැටියට පාර්ලිමේන්තුව තුළ අපේ අයිතීන් ආරක්ෂා වෙනවද? අද මූලාසනයට ඕන විදියට මේ රටේ අනවශ්‍ය දේවල් කරනවා. මේ රටේ පාර්ලිමේන්තුව හැටියට අපි තමයි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සංශෝධන ඉදිරිපත් කරේ. අධිකරණයක්, ව්‍යවස්ථාදායකයක්, විධායකයක් වෙන් කළා සම්මත කරේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 111 වගන්තියේ දෙවැනි කොටසේ සී වගන්තියේ ඉතාම පැහැදිලිව සඳහන් වෙනවා අධිකරණ විනිශ්චකාරවරයෙකුට බලපෑම් කිරීම කිසිදු ආකාරයෙන් කරන්න බෑ. ඒක වරදක්. ඒක ඒ වරදට දඬුවම අවුරුද්දක සිර දඬුවම සහ දඩයක් වගේම වසර 7කට සිවිල් අයිතිවාසිකම් නැතිවන තීරණයක්. ඉතින් මේක දැන දැන කතානායකවරයාට කවුරු හරි නැගිට්ටම අපි මේකේ දැක්කා. එදා මන්ත්‍රීවරයෙක් නැගිටලා වරප්‍රසාද ප්‍රශ්නය නොමු කරනකොට පළවෙනි අවස්ථාවේ කතානායකවරයා කියනවා ක්‍රමයක් තියෙනවා නැගිටින්න බෑ වාඩි වෙන්න කියලා. නමුත් පැය භාගයකට පස්සේ නැවත ඒ මන්ත්‍රීවරයාම නැගිටලා වරප්‍රසාද ප්‍රශ්නයක් යොමු කරනකොට කතානායකවරයා පූසෙක් වගේ අහන් ඉන්නවා වරප්‍රසාද ප්‍රශ්නය කියවන්න. අහන් ඉන්නවා විතරක් නෙමෙයි නියෝග කරනවා වරප්‍රසාද කමිටුවට යොමු කරලා අධිකරණයට අධිකරණ විනිසුරුවන් තෛරහිව වරප්‍රසාද කටයුතු කරන්න. ඒ විතරක් නෙමෙයි මූලාසනවල මන්ත්‍රීතුමනි මේ පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කමිටුවේ හමු වෙන්නේ නැතුව නිලධාරියෙක් ලිපියක් යවනවා අධිකරණයට සුප්‍රීම අධිකරණයට මේ රටේ අධිකරණය විසින් ලබා දීපු තීන්දුව වහාම පාර්ලිමේන්තුවට එවන්න විනිශ්චකරුවන් සම්බන්ධව
තීරණය ගැනීම සඳහා වරප්‍රසාද කඩවීම පිළිබඳව. මේ ආකාරයට මේ රටේ පාර්ලිමේන්තුව හැසිරෙනකොට අපි බලාපොරොත්තු වෙන අන්තර්ජාතික සහයෝගය ලබා ගන්නේ කොහොමද? ඔබ දකින ඔබතුමියගේ අවධානයට මම යොමු කරනවා බා කවුන්සිල් එක මේ නිවේදනයක් නිකුත් කරමින් මේ තත්ත්වය හෙලා දකිනවා. ලෝකේ අන්තර්ජාතිකව අපේ රට බොහොම සමච්චලයට අවතක්සේරුවට ලක්වමින් මම මේ බා කවුන්සිල් එක නිකුත් කරපු නිවේදනය මේ කියවන්න මේ වෙලාව නැති හින්දා කියවන්නේ නැහැ. මේක ඉතාම පැහැදිලිව අවසානය කියනවා ඉන්ටර්නැෂනල් කමිෂන් ඔෆ් ජුරිස් ස්ටේට්මන්ට් ශ්‍රී ලංකා පාර්ලිමෙන්ටරි ඇක්ෂන් අන්ඩර්මයින්ස් ඉන්ඩිපෙන්ඩන්ස් ඔෆ් ජුඩිෂරි. මේක නිකුත් කරලා තියෙන්නේ බා කවුන්සිල් ඔෆ් ඉංග්ලන්ඩ් ඇන් වේල්ස් ආයතනය. ඒ විතරක් නෙමෙයි ඊට එහාට ගිහිල්ලා ඉන්ටර්නැෂනල් ඇසෝසියේෂන් ඔෆ් ජජස් ඉන්ටර්නැෂනල් ඇසෝසියේෂන් ඔෆ් ජජස් ඉතාම පැහැදිලිව නිවේදනයක් නිකුත් කළා මේ රටේ පාර්ලිමේන්තුව විසින් අධිකරණයට සිදු කරන්න හදන ඇඟිලි ගැසීම් පිළිබඳව හෙලා දකිනවා. අපේ ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ ඉන්නකොට හැමදාම කතා කරේ ලැටිම හවුස් ප්‍රින්සිපල් සම්බන්ධව. ඒ අය පැහැදිලි රෙෆරන්ස් එකක් කරනවා ලැටිම හවුස් ප්‍රින්සිපල් සම්බන්ධව මේ වාර්තාවේ. මං ඒ වාර්තාවත් මේ වාර්තා දෙකම සභාගත කරනවා. ඒ විතරක් නෙමෙයි ඉන්ටර්නැෂනල් කමිෂන් ඔෆ් ජුරිස් ඉන්ටර්නැෂනල් කමිෂන් ඔෆ් ජුරිස් හෙලා දකිමින් නිවේදනයක් නිකුත් කරනවා පාර්ලිමේන්තුවේ ක්‍රියාකලාපය අධිකරණයට ඇගිලි ගැසීම සඳහා උත්සාහ ගන්න. ඉතින් මේ අන්තර්ජාතික ආයතන තුනක් මට විනාඩි 10ක් තියෙන හින්දා මේවා තියෙන දේවල් කියන්න අවස්ථාව නැති හින්දා මම සභාගත කරනවා මේ தත්ත්වය. ඉතින් මේ වගේ දේවල් වෙන්න අරින්න එපා. අපි මේ කියන්නේ කාගවත් වරදකට නෙමෙයි. අධිකරණයට ඇඟිලි ගහන රජයක් මේ රටේ තියෙනවා නම් ඒ රට රජතුමා තව විනාඩි දෙකයි. ඒ රටට සහයෝගය ලබා දෙන්න එකඟ වෙයිද? ඒ වගේම තමයි මුදල් අමාත්‍ය මහ බැංකුව අද ඔබ දන්නවා FNG ඩිපොසිටර්ස්ලා 3700ක් මහමගේ යාගේ මුදල් ඉල්ලලා කෑ ගහනවා, මුදල් ඉල්ලලා නඩු දානවා. අද මේ වන විට ඒ මුදල් පාලනය කිරීම සඳහා ටෙන්ඩර් ක්‍රමයකට තෝරගත් ආයතනයක් තේරෙනවා. තේරුණාට පස්සේ ඒ ආයතනය හදිසියෙම ඒ ආයතනයේ මුදල් දෙන සහයෝගකාරයා පැත්තකට වෙලත් මහ බැංකුව මේ ගැන හොයන්නේ නැතුව ඒ ආයතනයටම දෙන්න කියනවා. ඒ ආයතනයටම දෙන්න කියලා නියෝග කරද්දී කරන්න දෙයක් නැති හින්දා ඒකට අවස්ථාව දෙනකොට NDB බැංකුවේ වැරදි සහගත ලෙස ව්‍යාජ ලෙස ගිණුමක් විවෘත කළා. ඒ කණ්ඩායම මුදල් ටික යටිමඩි ගහන්න උත්සාහ ගන්නවා. මේකට විරුද්ධ වෙලා ඒ 3700ක් දෙන ඩිපොසිටර්ස්ලා හඬක් නගනකොට අදටත් අපේ මහ බැංකුව මැදිහත් වෙලා නැහැ මේ තැන්පත්කරුවන්ගේ ප්‍රශ්නය පිළිබඳ අවධානය යොමු කරන්න. මහ බැංකුව ස්වාධීන කරන්න කියලා අපි කියනවා. මහ බැංකුව ස්වාධීන විය යුතුයි කියනවා. මහ බැංකුව අපිට බණ කියනවා. හැබැයි මේ පිළිබඳව අපි මම ඉල්ලා හිටිනවා මහ බැංකුවෙන් මේ සම්බන්ධව නීතිපතිවරයාගේ උපදෙස් ලබාගෙන නීතියානුකූලව කටයුතු කරන්නට මැදිහත් වෙලා මේ 3700ක් වෙච්ච තැන්පත්කරුවන්ගේ ප්‍රශ්නය විසඳන්නට මැදිහත් වෙන්න කියලා. අද අපි ඉල්ලා හිටින්නේ මේ තියෙන අභියෝගත් එක්ක සුරංගනා කතා විතරක් කියන්න එපා. කතා කියලා මේ ප්‍රශ්න විසඳන්න බෑ. මේ රටේ තියෙන ප්‍රශ්න විසඳන්න නම් අපි ප්‍රායෝගිකව ඉදිරියට යන්න ඕන. අපේ පැතිවල තියෙන ගරු මන්ත්‍රීතුමා කාලය අවසන්. මට විනාඩි දෙකක් දෙන්න ගරු මන්ත්‍රීතුමිය. විනාඩි දෙකක් දෙන්න. මේ අපේ ගම්වලට ගියාම අද සංචාරක කර්මාන්තයෙන් ජීවත් වෙන පුද්ගලයන්ගේ ආදායම වැටිලා. හැබැයි එළියට ආවම මාධ්‍යට ආවම අපිට අහන්න ලැබෙන්නේ සංචාරකයෝ මෙච්චර ඇවිල්ලා කියලා.
නමුතේ එන සංචාරකයන්ගෙන් අපේ සංචාර්ක කර්මාන්තයට ආදායම ලබා ගැනීම සඳහා වැඩපිළිවෙලක් නෑ. ඒ අය අද කරන්නේ මොකක්ද? ඒ අයම ඇවිල්ලා ඒ අයම මුදල් උපයලා අපෙනුත් සල්ලි අරගෙන අපේ සල්ලි ටික ගෙනියන ඇරෙන්න අපිට වැඩපිළිවෙලක් නෑ. අද අපේ තේ නිෂ්පාදනය 42%කින් අඩු වෙලා ඉරානය වගේ අපිට තිබිච්ච වෙළඳපොළ අද වෙන රටවල් වලින් අත්පත් කරගෙන අපේ වෙළඳපොළ හොයාගන්න අපි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙනවද මේ මොහොතේ? අද තේ රබර්වල මිල 350යි. අද විකුණ ගන්න බෑ. කුරුඳු ගන්නේ නෑ. අපේ ගම්වල මිනිස්සුන්ගේ කුරුඳු ටික කපලා වැඩක් නැති මත්තමටපත් වෙලා තියෙනවා. ගරු මන්ත්‍රීතුමා අවසන් කරනවා. මට වින තප්පර 5න් අවසන් කරනවා. මේ වගේ තත්ත්වයක් අපේ රටේ ඇති වෙනකොට අපි මේ බලාපොරොත්තු වෙන IMF සහනයත් එක්ක බලාපොරොත්තු වෙන ආර්ථික වර්ධනයට යන්න පුළුවන්ද කියන එක ප්‍රශ්නාර්ථයක්. ඒ නිසා මුල අසුරාට මන්ත්‍රීතුමේනි, අපි මේවා කියන්නේ කුහක කමකට නෙමෙයි, අපි මේවා කියන්නේ රට වැටෙන්න බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි, අපි මේවා කියන්නේ මේ කාරණා පිළිබඳ අවධානය යොමු කරලා අපේ රට ඉස්සරහට ගෙන යන්න වගකීමකින් දූෂණයෙන් තොරව කටයුතු කරන්න. ලාභ ලබන ගිය මේ අවුරුද්දේ රුපියල් බිලියන 9ක් ලාභ ලැබපු ටෙලිකොම් ආයතනය යටිමඩි ගහලා තමන්ගේ සාක්කු පුරව ගන්න විකුණන්න කටයුතු කරන්න එපා. මේ රටේ මොඩල් එකක් හැටියට අපිට ප්‍රයිවට් පබ්ලික් පාර්ට්නර්ෂිප් එකක් හැටියට පෙන්වන්න තියෙන ආයතනේ බේර ගන්න. අනෙකුත් ආයතන ප්‍රයිවටයිස් කරනවට අපි විරුද්ධ නැහැ. මේ රටට බරක් වෙන ආයතන පුද්ගලීකරණය කරනවට විරුද්ධ නැහැ. හැබැයි රටට බරක් නොවන ආයතන ආරක්ෂා කරගෙන රට ඉදිරියට ගෙන යන වැඩපිළිවෙල ගෙනියන්න කියන එක අපි ඔබට කියනවා. බොහොම ස්තුතියි ගරු සුමිත් උඩුකුමර මන්ත්‍රී.